ආයුබෝවන් ලංකාවාසී සියලු දෙනාට. මං අද ඉරිදා දවසනේ. ඉරිදා දවස අපිට නිවාඩුනේ. නිවාඩු හින්දා ආව පොඩ්ඩක් මේ බලන්න නෙවෙයි කෑමයක් කන්න කියලා ආවා මේ කඩේට. හැබැයි කෑමක් කන කෑවා. කාලා යන ගමන් මට මේ හිතුණා කොහොමද කියලා මේ ඉරිදා දවසේ කොහොමද මේ කියලා පෙන්වන්න. ඉරිදා දවසේ මේ ජනා ශූන්‍යයි. ඉරිදා මේ මිනිස්සු එළියට බහින්නේ නෑ හුඟක් අඩුයි. ඔක්කොම වාහන තියෙනවා. පෙන්නලා තියෙනවා, පේනවනේ. මිනිස්සු නෑ හුඟක්. මිනිස්සු තම තමන් ගෙවල් වලට ඉරිදා ඒ කට්ටිය එහෙම ජීවත් වෙනවා. ඊගාවට ඒ කට්ටිය ඉතින් ඔය දැන් ටිකක් රස්නේනේ. රස්නේ හින්දා යනවා මේ රස්නේ කියන්නේ මහා ලොකු රස්නයක් නෙවෙයි. මේ දැන් සීතල ඉවරලා දවස් ගානයිනේ. එක එක පාත් දැන් ඒ කට්ටිය ගිහිල්ලා මේවා අඳුරුයි දැන්. මෙහෙ ඉතින් කවුරුත් නෑ පේනවද පාරවල්? ඉරිදා දවසේ. ඔය කට්ටිය නිකන් හිතුණා මට මේ පොඩි වීඩියෝ එකක් දාන්න කියලා. මේ කොහෙද කියලා හිතනවා ඇති නේද? මේක මොකද්ද මේ කියන්නේ කියලා. මේ මෙසීනා. ඉතාලියේ මෙසීනා වල වියා යුරෝපා. අපි ගෙදරට යන පාර කිට්ටුව මං කීප සැරයක් පෙන්නලා ඇති. ඒ පාරේ මං අතුරු පාරක යන්නේ මේ. දැන් අපි නම් ඔය ගියා නම් ඉතින් ඉරිදා දවසට ලංකාවේ ඉතින් සෑහෙන සෙනඟක් හරි මේ ගැවසෙනවනේ. මෙහෙ මිනිස්සු එහෙම නෑ. ඉරිදා දවසේ ඉතින් තම තමන් ගෙවල් වලටලා ඉන්නවා නිවාඩු දවසනේ. එහෙමයි. ඔයාලට ඉතින් මේ පරිසරය පොඩ්ඩක් පෙන්වන්න කොහොමද කියලා මං මේවා කෙරුවේ. ඔව් එක වාහනයක් නම් එනවා. යා. ඔහොම තමයි ඉතින් තියෙන්නේ. ලොකු දේවල් ඉතින් පෙන්වන්න නෙවෙයි. අර මෙහෙ ඉතින් දකින්න ආස ඇතිනේ. ලංකාවේ අයට ඒ හින්දා තමයි තියෙන්නේ. ඉතින් මහා ලොකු දෙයක් නැහැ ඉතින්. සල්ලි කීයක් හරි හොයාගන්න පුළුවන් මහන්සි වුණොත්. හැබැයි ඉතින් මෙහෙමයි මහන්සි වෙන්න ඕන. දැන් මේ විශේෂයෙන් කියන්න ඕන මේ හරි සල්ලි හොයනවා සල්ලි හම්බ කරනවා කියලා මේවා කරනවනේ. මහන්සි වුණොත් සල්ලි හම්බ කරනවා. ලංකාවේ වුණත් මහන්සි වුණොත් සල්ලි හම්බ කරන්න පුළුවන් නේ. මෙහෙත් ඉතින් හොඳට මහන්සි වෙන්න ඕනේ. ලංකාවට වඩා ගොඩක් මහන්සි වෙන්න ඕනේ මෙහෙ. එහෙම වුණොත් තමයි සල්ලි හම්බ කරන්න පුළුවන්. හොඳේ. ගොඩක් වෙලා ගියාද මන් දන්නේ. හරි. ඔහොම. වියා යුරෝපා හන්දිය ඔය. තියෙනවද? වියා යුරෝපා හන්දිය. හරි එහෙනම් ජය වේවා.